O level වලින් පස්සේ 6 month diploma program එකකින් පිටරටකට බැචලර්ස් ඩිග්‍රී එකට ඇප්ලයි කරන්න පුළුවන්ද කියලා ගොඩක් ස්ටුඩන්ට්ස්ලා අපෙන් අහන කොමන් ප්‍රශ්නයක්. ඇත්තටම කිව්වොත් ඒක ටිකක් අමාරුයි. මොකද හේතුව ඔයාගේ 6 month diploma program එකෙන් ඔයාගේ බැචලර්ස් එන්ට්‍රි ලෙවල් ක්වොලිෆිකේෂන් එක සම්පූර්ණ වෙන්නේ නැහැ. 6 month diploma program එකෙන් ඔයාට ඔෆර් වෙන්නේ සමහරක් විට සර්ටිෆිකේට් එකක් විතරයි. හැබැයි ඔයා බැචලර්ස් වලට ඇප්ලයි කරනවා නම් ඔයාට අනිවාර්යයෙන්ම සර්ටිෆිකේට් එකයි ට්‍රාන්ස්ක්‍රිප්ට් එකයි අපිට සබ්මිට් කරන්න වෙනවා. ගොඩක් විට යුනිවර්සිටිස් වලින් ඇක්සෙප්ට් වෙන්නේ එක්කෝ අවුරුදු එකහමාරේ ප්‍රෝග්‍රෑම් එකක් ඩිප්ලෝමා ප්‍රෝග්‍රෑම් එකක්, නැත්නම් අවුරුදු දෙකේ ඩිප්ලෝමා ප්‍රෝග්‍රෑම් එකක්. මේ අවුරුදු එකහමාරේ හෝ දෙකේ ඩිප්ලෝමා ප්‍රෝග්‍රෑම් එකක් කම්ප්ලීට් කරාම ඔයාට අනිවාර්යයෙන්ම සර්ටිෆිකේට් එකකුයි ට්‍රාන්ස්ක්‍රිප්ට් එකකුයි ඒ ඉන්ස්ටිටියුට් එකෙන් ඔයාලට ඔෆර් කරනවා. හැබැයි සමහරක් ෆවුන්ඩේෂන් ප්‍රෝග්‍රෑම්ස් අවේලබල් වෙලා තියෙන ඉන්ස්ටිටියුෂන්ස් වලින් ඒ ෆවුන්ඩේෂන් ප්‍රෝග්‍රෑම් එක කම්ප්ලීට් කරාම ඒක බැචලර්ස් එන්ට්‍රි ලෙවල් ක්වොලිෆිකේෂන් එකට සමාන වෙනවා. එතකොට ඔයා ඩිප්ලෝමා ප්‍රෝග්‍රෑම් එකක් කරන්න හිතනවා නම් 6 month diploma programme එකක් සිලෙක්ට් කරගන්නේ නැතුව ඔයා අවුරුදු එකහමාරේ හෝ අවුරුදු දෙකේ ඩිප්ලෝමා ප්‍රෝග්‍රෑම් එකක් කරන්න. එතකොට ඔයාට අනිවාර්යයෙන්ම බැචලර්ස් වලට එන්ට්‍රි රික්වයර්මන්ට් එකක් විදියට ඒක සබ්මිට් කරන්න පුළුවන්.